Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් විශේෂ පාඩමක් ඉදිරිපත් කරන්න යන්නේ idioms සම්බන්ධව. ඔබ දන්නවා idioms කියන මේ ප්‍රකාශයන් අපිට භාෂාව කතා කරද්දී විශේෂයෙන් වැදගත් වෙනවා. මන්ද idiom එකක අර්ථය ඒ වචනෙන් වචන බලලා ඒ අනුව තේරුම් ගන්න බෑ. ඒක පොදුවේ ඒ වචන සියල්ලෙම අර්ථය තමයි අපි ඉඩියම් එකකදී ගන්නෙ. ඉතින් අද මම කල්පනා කරා දේශපාලන සිදුවීම් ඉඩියම්ස් වලින් කියන ආකාරය පිළිබඳව ඔබට ඉදිරිපත් කරන්න. අදත් පාඩම අවසන් වෙනකම් බැලුවොත් ඔබට ඉඩියම්ස් 10ක් ඉගෙන ගන්න පුළුවන් දේශපාලන සිදුවීම් සම්බන්ධ කරගෙන. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Politics said in idioms. දේශපාලන සිදුවීම් idioms වලින්. In the passage below, the following idioms have been used and explained. The pronoun his can also be changed into her. In the passage below, පහත දීලා තියෙන පරිච්ඡේදයේ the following idioms have been used and explained. මේ පහත දැක්වෙන සාම්ප්‍රදායික යෙදුම් ඒ idioms ටික the following idioms have been used and explained. මේ පහත දැක්වෙන idioms එහෙම නැත්නම් සාම්ප්‍රදායික යෙදුම් භාවිත කරලා ඒවා පැහැදිලි කරලා තියෙනවා. The pronoun his can also be changed into her. his කියන සර්වනාම පදය her කියන එකට මාරු කරන්නත් පුළුවන් කියලා මතක තියාගන්න. ඉතින් අපි බලමු මුලින්ම මේ idioms ටික මොනවද කියලා. පළවෙනි එක vanished into thin air. vanished into thin air කියලා කියන්නේ to disappear suddenly and completely. සම්පූර්ණයෙන්ම එකපාරට අතුරුදහන් වෙනවා. ඇහැට නොපෙනී යනවට අපි කියනවා vanished into thin air කියලා. ඔන්න හොඳින් මතක තියාගන්න. දැන් මෙතන වැදගත් දේ වෙන්නේ මේක පොලිටික්ස් සම්බන්ධ දේශපාලන සම්බන්ධ සිදුවීමක් මේ idioms ටික යොදාගෙන විස්තර කරලා තියෙන එකයි. දැන් ඔබට තේරෙනවා vanish into thin air කියලා කියන්නේ to disappear suddenly and completely. සම්පූර්ණයෙන්ම අතුරුදහන් වෙනවා. ඇහැට නොපෙනී යනවා කියන එක. number 2 දෙවෙනි එක all hell broke loose. all hell broke loose කියන්නේ a situation suddenly becomes violent and noisy. අපි සිංහලෙන් නම් කියන මහා කාලගෝට්ටියක් ඇති වෙනවා. ඒ කියන්නේ එකපාරට සාමකාමීව තිබිච්ච අවස්ථාවක් මහා විනාශකාරී විදිහට හදිස්සියෙම ඊටම දරුණු ഘോഷාකාරී තත්වයකටපත් වෙනවා. කාලගෝට්ටියක් ඇති වෙනවා කියලා අපි සිංහලේ කියන්නේ all hell broke loose කියලායි කියන්නේ. ඊළඟට number 3 තුන්වෙනි එක nose is onions. nose is onions කියලා කියන්නේ දැන් මේවා මම අර මුලින් කිව්වේ වචන වල තේරුම් අරගෙන තේරුම් ගන්න බෑ. දැන් nose කියන්නේ නම් දන්නවා his onions කියන්නේ ඔහුගේ ලූණු වලට. ඒ අර්ථයක් නෙමෙයි එන්නේ. මේ nose is onions කියන එකේ තේරුම to have good practical skills and knowledge. to have කියන්නේ තියෙනවා good හොඳ practical skills ප්‍රායෝගික කුසලතාවය and knowledge in a particular activity or subject. යම් කිසි විශේෂිත වූ ක්‍රියාවක එහෙම නැත්නම් විෂයක් සම්බන්ධ මොකක් හරි මාතෘකාවක් සම්බන්ධ හොඳ දැනුමක් කුසලතාවයක් ප්‍රායෝගිකව තියෙනවා කියන එකයි. knows his onions කෙනෙක් ප්‍රායෝගිකව සහ එහෙම නැත්නම් දැනුමෙන් කුසලතා හිමි කෙනෙක් තමයි knows his onion කියන්නේ. ඉතින් මේ හිස් එක knows her onions කියලා කියන්න පුළුවන්. එයාගේ මේ වැඩ රාජකාරී හොඳට මේක කරන්න දන්නවා කියන එක. number 4 හතරවෙනි එක බලන්න. more by accident than design. more by accident than design කියන්නේ because of luck and not because of skill or organization. යම් කෙනෙක් යම් තත්වයකටපත් වෙනවා වාසනාවට. එහෙම නැතුව කුසලතාවයක් නිසාවත් සංවිධානයක් වෙලා තියෙන නිසාවත් නොවේ වාසනාවට යමකටපත් වෙනවා. more by accident
than design කියලායි කියන්නේ. ඊළඟට පස්වෙනි එක බලන්න. has his plate full. has his plate full. බැලු බැලමට තේරුම මොකද්ද? has තියෙනවා his plate ඔහුගේ පිඟාන full පිරීලා. ඒ කියන්නේ ඇත්තටම has a lot of work to do. කරන්න ගොඩාක් වැඩ තියෙනවා කියන එකයි. I have my plate full කියන්නේ මගේ පිඟාන පිරීලා කියන්නේ එතන ඇත්තටම අදහස මට ගොඩාක් වැඩ තියෙනවා කරන්න කියන එකයි. has his plate full කියන එක. number 6 ඊළඟ එක බලන්නකෝ. between the devil and the deep blue sea. between the devil and the deep blue sea. to have two choices but both of them are equally unpleasant. ඒ කියන්නේ දෙපැත්තක් තියෙනවා. තෝරා ගන්න දෙකක් තියෙනවා. හැබැයි දෙකම එක සමානව අප්‍රසන්න. ඒ කියන්නේ මේ පැත්තත් අප්‍රසන්නයි අනිත් පැත්ත අප්‍රසන්නයි. මේ දෙකට නිකන් මැද්දේ වගේ ඉන්නේ. between the devil and the deep blue sea. හරියට නිකන් ගිරේට වුණ පුවක් ගෙඩියක් වගේ. දෙපැත්තම හොඳ නැහැ. දෙපැත්තම කැපෙනවා. පුවක් ගෙඩියක් ගිරේට වුණාම කියන්නේ සිංහලේ දෙපැත්තෙන්ම හිර වෙන එක. ඒකට තමයි කියන්නේ between the devil and the deep blue sea කියලා. ඊළඟට 7th හත්වෙනි එක බලන්න. pull up his socks. pull up his socks. to make an effort to improve one's work. උත්සාහයක් ගන්නවා කෙනෙකුගේ වැඩ කටයුතු ටික සාර්ථකව කරන්න. to make an effort උත්සාහයක් ගන්නවා to improve one's work කෙනෙකුගේ වැඩ කටයුතු ටික උසස් තත්වයකට ඒ කියන්නේ වර්ධනය කරගන්න උත්සාහ කරනවා. pull up his socks කියන එක. number 8 අටවෙනි එක බලන්න. running with the hare and hunting with the hounds. running with the hare and hunting with the hounds. දැන් බැලු බැලමට තේරුමට වඩා වෙනස්. දැන් running with the hare හාවෙක් එක්කලා දුවලා and hunting with the hounds දඩයම් කරන්න යනවා අර houndsලා එක්කලා. දඩ බල්ලෝ එක්කලා වගේ hounds. to support or agree with two opposing views dishonestly. ඒ කියන්නේ to support උදව් කරනවා or agree එහෙම නැත්නම් එකඟ වෙනවා with two opposing views or dishonestly. ඒ කියන්නේ විරුද්ධ අදහස් දෙකකින් running with the hare and hunting with the hounds. ඒ කියන්නේ දුවනවා හාවෙක් එක්කලා and hunting with the hounds. hunting with the hounds කියන්නේ hunting කියන්නේ දඩයම් කරනවා with the hounds කියන්නේ දඩ බල්ලෝ. දඩයම් කරන බල්ලන්ට කියන දඩයම් බල්ලන්ට කියනවා hounds කියලා. විශේෂ බලු වර්ගයක්. දඩයම් කරන්න යොදා ගන්න. ඉතින් ඇත්තටම මේකේ අදහස මොකද්ද? to support or agree උදව් කරනවා. එහෙම නැත්නම් එකඟ වෙනවා with two opposing views dishonestly. ඒ කියන්නේ පරස්පර විරෝධී අදහස් දෙකකට වංක ලෙස උදව් කරනවා හෝ එකඟ වෙනවා කියන එකයි. ඊළඟට number 9 see eye to eye. see eye to eye මේකේ අදහස ඇහෙන් ඇහැ ගැටෙනවා කියන වගේ එකක්. ඇත්තට මේකේ අදහස එකඟ වෙනවා. if two people see eye to eye they agree with each other. ඔවුන් එකිනෙකා සමග එකඟ වෙනවා කියන එකයි see eye to eye කියලා කියන්නේ. see eye to eye කියන්නේ එකිනෙකා සමග එකඟ වෙනවා කියන්නේ. ඊළඟ එක number 10 keep one's fingers crossed. keep one's fingers crossed. ඒ කියන්නේ ඇඟිලි හරහට තියනවා වගේ අදහසක්. ඒක නෙමෙයි දැන් නියම අදහස. මොකද්ද? to hope everything will work out well. to hope බලාපොරොත්තු වෙනවා everything will work out well. හැම දෙයක්ම හොඳින් සිද්ධ වේවි කියලා. keep one's fingers crossed කියලා කියන්නේ to hope everything will work out well. හැම දෙයක්ම හොඳින් කෙරෙයි කියලා බලාපොරොත්තු වෙනවට. හරි. දැන් අපි ඔන්න idioms 10ක් ඔබ ඉගෙන ගත්තා. මේ idioms 10 දැන් අපි දේශපාලන තත්වය පිළිබඳ පුංචි කතාවකින් ඉගෙන ගන්න යන උදාහරණ වශයෙන්. ඊට මත්තෙන් පොඩ්ඩක් මේ සටහන ගැනත් මතකයේ තියාගන්න. note මේ සටහන ගන්න. in this lesson
3 names have been mentioned. මේ කතාවේ නම් 3ක් සඳහන් කරලා තියෙනවා. They are ඔවුන් තමයි Honorable Mahinda Rajapaksa, former president, හිටපු ජනාධිපතිවරයෙකු ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමා. Number 2, Honorable Maithripala Sirisena, also a former president, හිටපු ජනාධිපතිවරයෙකු වන මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත්. Number 3, Honorable Ranil Wickremesinghe, the present Prime Minister, වර්තමාන අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ. මේ නම් තුන තමයි ගන්නෙ. As students, ශිෂ්‍යෝ වශයෙන්, we must show them due respect. අපි ඒගොල්ලන්ට දිය යුතු ගරුත්වය දෙමු. But it, for convenience, පහසුව සඳහා, we will call them by their first names. අපි ඒගොල්ලන්ට පළවෙනි නමින් කතා කරමු, which are Mahinda, Maitri and Ranil. හොඳයි, දැන් ඉතින් ඒ සටහනත් මතක තියාගෙන අපි යමු පාඩමට. මෙන්න අර අපි මුලින් ඉගෙනගත්ත idioms, සම්ප්‍රදායනුකූල යෙදුම් ටික ඡේදයක් වශයෙන් අරගෙන දේශපාලන තත්ත්වය ගැන විස්තර කරමු. The Prime Minister we had, Mahinda, resigned on 9th May. අපිට හිටපු අග්‍රාමාත්‍ය මහින්ද resigned, ඉල්ලා අස්සුනා on 9th, 9 වෙනිදා May 9 වෙනිදා. And vanished into thin air. ඉල්ලා අස්සුන ගමන්ම යා අතුරුදන් වෙලා ගියා. එක පාරට අතුරුදන් වුණා. Vanished into thin air. This was after a meeting held at Temple Trees. මේ සිදු වුණේ අරලියගහ මන්දිරේ පවත්වපු රැස්වීමකින් පසුවයි. From where එහිදී a crowd came onto the streets. එතෙන්ට රැස්වුණු පිරිස වීදි බැස්සා and all hell broke loose. මහා කාලගෝට්ටියක් ඇති වුණා ඒකෙන්. The country now has a new Prime Minister, Ranil. දැන් රටට ඉන්නවා අලුත් අග්‍රාමාත්‍යවරයෙක් රනිල්, who was chosen by the president of the country a couple of days later. දින කීපයකට පසුව රටේ ජනාධිපතිතුමා විසින් තෝරාගත්ත රනිල් දැන් අලුත් අග්‍රාමාත්‍යවරයා වෙලා ඉන්නවා රටේ. Ranil became the Prime Minister more by accident than by design. රනිල් අග්‍රාමාත්‍ය ධූරයට පත් උනේ වැඩි වශයෙන්ම එයාගේ වාසනාවට මිසක් තෝරාගෙන එහෙම නෙමේ. More by accident than by design. බොහෝ දුරට එයාගේ වාසනාවට ලැබිච්ච එකක් මිසක් එයාට වෙන කුසලතාවයක් හෝ තෝරා ගැනීම සංවිධානය වීමකින් නොවේ. As he was not elected, ඔහු තෝරා නොගත්ත නිසා. Sits in the opposition, ඔහු විරුද්ධ පක්ෂයේ වාඩි වෙලා හිටියේ, and is the only member of his political party in the opposition. විරුද්ධ පක්ෂයේ හිටපු එකම, ඔහුගේ පක්ෂයේ එකම සමාජිකයා වුණෙත් ඔහුයි, එකම මන්ත්‍රීවරයා වුණේ. He has been Prime Minister 5 times before. කලින් ඔහු 5 වතාවක් අග්‍රාමාත්‍යවරයා වෙලා හිටියා. And he knows his onions in politics. ඔහු දේශපාලනය ගැන හොඳට දන්නවා. ඔහුගේ කාර්යය හොඳට දන්නවා දේශපාලනය ගැන. He knows his onions in politics. The last time he was the Prime Minister was when Maitri was president. පසුගිය වතාවේ ඔහු අග්‍රාමාත්‍යවරයා වෙලා හිටියේ මෛත්‍රී ජනාධිපති වෙලා ඉන්න අවස්ථාවේ. They both did not see eye to eye on many matters. බොහෝ කරුණවලදී මේ දෙන්නා කිසිම එකඟත්වයකට පත් වෙලා හිටියේ නැහැ. කිසිම එකඟවීමක් තිබුණේ නැහැ. The political situation in the country is so bad that the new Prime Minister has his plate full. The political situation in the country, රටේ දේශපාලන තත්ත්වය is so bad, ගොඩාක් නරකයි, that ඒ නිසා the new Prime Minister has his plate full. The new Prime Minister has his plate full. අලුත් අග්‍රාමාත්‍යවරයාට කරන්න වැඩ ගොඩාක් තියෙනවා. He has to pull up his socks. ඔහුට ලොකු උත්සාහයක් දරන්න සිද්ධ වෙනවා මේ වැඩ කටයුතු සාර්ථක කරගන්න. He has to pull up his socks if he is going to do his work effectively. පළදායි විදිහට ඔහුගේ වැඩ කටයුතු කරන්න නම් he has to pull up his socks. ඔහුට ලොකු වැඩ කොටසක් කරන්න සිද්ධ වෙනවා.
He already has 4 ministers from the government side. රජයේ පැත්තෙන් අමාත්‍යවරුන් 4 දෙනෙක් ඔහුට ඉන්නවා. And is wondering whether he should get some members from the opposition. ඔහු දැන් බලන්නේ විරුද්ධ පක්ෂෙනුත් කීප දෙනෙක් ලබා ගන්න පුළුවන් වෙයිද නැද්ද කියලායි. The opposition does not want any member to join the cabinet. විරුද්ධ පක්ෂයට කිසිම මන්ත්‍රීවරයෙක් කැබිනට් එකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නැහැ. The government has not made up its mind so far join the cabinet. රජයත් තාම හිත හදාගෙන නැහැ so far මේ දක්වා join the cabinet එකට සම්බන්ධ වෙන්න. So the prime minister is between the devil and the deep blue sea. ඉතින් අග්‍රාමාත්‍යවරයා ඉන්නේ හරියට ගිරේට අහුන පුවක් ගෙඩියක් වගේ without knowing whether to get his ministers from the government or the opposition. එයාට අවශ්‍ය අමාත්‍යවරුන් රජයේ පැත්තෙන් ගන්නද විපක්ෂයෙන් ගන්නද කියලා. If he gets his ministers from one, එක පැත්තකින් ඔහු අමාත්‍යවරු ගත්තොත් the other will be angry. අනිත් අය තරහ වෙනවා. But some of the opposition are trying to join the cabinet. ඒත් විරුද්ධ පක්ෂයේ සමහර අය උත්සාහ කරනවා කැබිනට් එකට සම්බන්ධ වෙන්න. So they are running with the hare and hunting with the hound because they want to be in the opposition party and also want to be in the cabinet. ඉතින් ඔවුන්ට විපක්ෂයේ ඉඳයි කැබිනට් එකේ ඉඳයි කියන මේ කාරණා දෙකම කරන්න ඕන නිසා ඔවුන් මොකද කරන්නේ? එක පැත්තකින් උදව් වෙන්න එකඟ වෙන අතරෙම අනිත් පැත්තෙන් වංක ලෙස තවත් දෙයකට ඔවුන් උදව් වෙන්න එහෙම නැත්නම් එකඟ වෙනවා විරුද්ධ අදහස් දෙකකට වංක ලෙස. ඒකට තමයි අපි කියන්නේ running with the hare and hunting with the hounds කියලා. ඒ කියන්නේ ඔවුන් කැබිනට් එකෙත් ඉන්න උත්සාහ කරනවා ඒ අතරෙම විපක්ෂයේ ඉන්නත් උත්සාහ කරනවා මේ දෙකම වංක විදිහට රැකගන්න හදන අය. ඒකයි කියන්නේ so they are running with the hare and hunting with the hound කියලා. People of this country are keeping their fingers crossed. ඔන්න අන්තිම idiom එක. People of this country මේ රටේ මිනිස්සු are keeping their fingers crossed. ලොකුවට බලාපොරොත්තු තියාගෙන ඉන්නවා. හැම දෙයක්ම හොඳින් වෙයි කියලා බලාපොරොත්තු තියන් ඉන්නවා that they will soon get fuel, medicine and food. ඔවුන්ට ඉන්ධන, බෙහෙත්, ඒ වගේම ආහාර ඉක්මනින්ම ලැබෙයි කියන බලාපොරොත්තු තියාගෙන ඉන්නවා රටේ මිනිස්සු. එහෙමනම් ඔන්න අද දවසේදී idioms 10ක් අද දේශපාලන තත්ත්වය පිළිබඳව විස්තර කරන්න භාවිත කළා. මෙතනින් විශේෂයෙන් මම බලාපොරොත්තු වුණේ idioms 10ක් ඔබට ඉගැන්වීම වර්තමාන රටේ තත්ත්වය විග්‍රහ කරමින්. හොඳයි. ඉතින් එහෙමනම් මම හිතනවා අද දවසේදීත් ඔබ ඉංග්‍රීසි භාෂාවේ තවත් වැදගත් කොටසක් වන විශේෂ idioms කීපයක් ඉගෙන ගත්තා කියන එක. ඒ කියන්නේ සම්ප්‍රදායික යෙදුම්. ඉතින් මේ වගේ වරින් වර මම ඔබට ඉංග්‍රීසි භාෂාව වර්තමාන දේශපාලන තත්ත්වයට සම්බන්ධ කරගෙන පාඩම් ඉදිරිපත් කරනවා. අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා. මේ idioms ටිකත් හොඳින් මතක තියාගන්න. Goodbye and good luck.